සමහර මාධ්‍යවල කාටුන් අඳින කසල ලොරිවලට පොලිස් ආරක්ෂාව දෙනවා කියලා. ඒ කාටුන් අඳින මාධ්‍ය ආයතනවල කුණු තමයි ගෙනියන්නේ. ඒගොල්ලෝ මතක තියාගන්න ඕනේ ඒක. මේ කොළඹ කුණු අපිට එපා කියලා ගෙනිච්ච ව්‍යාපාරයේ ප්‍රතිඵලය තමයි මේක. ලබන මාර්තු මාසෙ වෙනකොට ඒ දුම්රියෙන් කසල ගෙනියා මේ ව්‍යාපෘතියත් සාර්ථකව අවසන් කරනවා. කාගේ විරෝධතා මොන ආකාරයේ දේශපාලන මුග්ධ ක්‍රියා සිද්ධ කළා. වැදගත් බලගතු කසල කළමනාකරණ අධිකාරියා මේ රටට අවශ්‍ය චීන රජයෙන් ගරු අග්‍රාමාත්‍යතුමා සහ මේ රජයේ ක්‍රියාකාරීත්වය ගැන පැහැදීමෙන් නිවාස 2000 ප්‍රධානයක් හැටියට ලබා දීලා තියෙනවා. සියලුම නිවාස සැලසුම් කටයුතු සකස් කළ දින ඒවා ක්‍රියාත්මක කළොත් මේ කොළඹ නගරය පැල්පත්වාසීන්ගෙන් තොර නගරයක් බවට පත් වෙනවා. ලබන වසරේ සිට ආරම්භ වෙන වරාය නගරයේ ඉදිකිරීම් කටයුතු වලින් රැකියා 80,000ක් නිර්මාණය වෙනවා. මුළු ලෝකෙම ඉන්න පැස්තුරාලා විශාල ප්‍රමාණයක් අද බේරයට ඇවිල්ලා තියෙනවා. මේ අපි 150ක් පිළිසකර කළා. 100ක් පිළිසකර කරලා ඒ අදාළ වැඩ කටයුතු ඉදන් සංවර්ධන සංස්ථාව කළාම බේරේ සුන්දර ප්‍රදේශයක් වෙනවා. මෙහිදී මාධ්‍යවේදීන් නැගූ ප්‍රශ්නයකට පිළිතුරු දෙමින් පාර්ලිමේන්තු මන්ත්‍රී AHM ෆෞසි මහතා සඳහන් කළේ ඉතිහාසයේ පළමු වතාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයට ජනාධිපති ධුර අපේක්ෂකයෙකු ඉදිරිපත් කිරීමට නොහැකි වී ඇති බවයි. ඔබතුමාට විලේ ක්‍රියාමාර්ග ගන්නවා කියලා ඊයේ කියලා තිබුණා. මම කියන්න ඕනේ පක්ෂයේ සභාපතිතුමාට ලේකම්තුමාගෙන් විනය සම්බන්ධව කරුණු අවබෝධ කරලා දෙන්න කියන්න ඕනේ. මොකද ශ්‍රී ලංකා නිදහස් පක්ෂය කියන්නේ ශක්තිමත් පක්ෂයක්. ඒ පක්ෂයේ තරඟ කරා පාර්ලිමේන්තු මැතිවරණේ ජනාධිපති මැතිවරණේ දිනුවා පෙරදිනා නම් මේ සැරේ ජනාධිපති මැතිවරණයට කවුරුත් ඉදිරිපත් කරුණා. ඒකෙන් තේරෙන්නේ පක්ෂය හේදිලා කියලා දිනවා. පළවෙනි වතාවට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් අපේක්ෂිත නැහැ. ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තනියම තරඟ කරන්න ඕනේ. තරඟ කරන්න ශක්තියක් නැති නිසා තමයි ඉදිරිපත් කරන්න අපේක්ෂිතේ. බලන් ඉන්නවා එක්සත් ජාතික පක්ෂයෙන් කවුද තරඟට වැටෙන්නේ කියලා. මුක්කුවක් දෙන්න. මුක්කුවක් දීලා එතනින් යම් ජනතුරක් ලබා ගන්න.